Hi, GEEK යාළුවෝ ඔක්කොම සාදරයෙන් පිළිගන්නවා GEEK PRO MB YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද ලේසියෙන්ම ඔයාලගේ ෆොටෝ එකක් AI වලින් වීඩියෝ එකක් බවට පත් කරගන්න කියලා. ඉතින් මේක මාර සරල කියන්නේ සරල ස්ටෙප් ටිකකින් හදා ගන්න ඕන වීඩියෝ එකක්. ඉතින් ඔයාලගේ ෆොටෝ එකක් අපි ඔයාලගේ වීඩියෝ එකක් බවට පත් කරගන්න හැටි තමයි අද බලන්න. ඉතින් මේක කරන්න අපිට සයිට් එකක් විතරයි අවශ්‍ය වෙන්නේ. මොකොත් ඔයාලා software එකක්වත් install කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලගේ PC එකටවත් phone එකටවත්. ඔයාලා මේක කරන්න ඕනේ ඔයාලගේ browser එක open කරලා තමයි ඉතින් මේක කරන්න තියෙන්නේ. ඉතින් website එකේ. ඉතින් එහෙනම් අපි වැඩි කරන්නේ යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන කලින් මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහා පැත්තේ bell icon එක all press කරලා දාන්න. එතකොට මම කියන හැම වීඩියෝම වලට notification හරහා ගෙන ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලා මුලින්ම ඕපන් කරගන්න ඔයාලගේ Chrome browser එක. මම මේ විදිහට Chrome browser එක ඕපන් කරගෙන search කරගන්නවා Luma AI කියලා. එතකොට ඔයාලට මෙන්න මේ Luma AI site එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලා මේකට එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ try now කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන sign in වෙන්න ඕනේ. මම මෙතන sign in වෙනවා. හරි මේ විදිහට sign in වුණාට පස්සේ ඔයාලා පුළුවන් ෆොටෝ එකක් දාලා ඔයාලගේ ෆොටෝ එක දාලා මෙතනින් prompt එකක් දෙන්න. මම මේ විදිහට මට ඕන ෆොටෝ එක මෙතනට drag and drop කරගන්නවා. drag and drop කරගන්නවා. හරි ඉතින් මම මේ drag and drop කරගත්තා. ඊට පස්සේ මම නිකන් මේකක් type කරනවා මේ විදිහට. ඊට පස්සේ නිකන් මේ විදිහට prompt එකක් type කරගත්තා. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ විදිහට මෙයා චුට්ටි වෙලාවක් අරගෙන මේක මෙයාලා හදලා දෙනවා. ඉතින් මම හදපු ටිකක් පෙන්නන්නම්. මම මේ හදපු ටිකක් මේක නිකන් මේ ෆොටෝ එක මම මේක වීඩියෝ එකක් බවට පත් කරා. මේකත් එහෙමයි. මේකත් එහෙමයි. මෙතනත් මේකත් එහෙමයි. දැන් මෙතන මේක ක්‍රියේට් වෙනවා. මේකත් ඒ වගේම තමයි. මම මේක ෆොටෝ එකක් බවට පත් කරලා තිබ්බ එක තමයි මේ වීඩියෝ බවට හත් උනේ. ඉතින් ඔයාලට පුළුවන් එහෙම කරගන්න. ඔයාලට දැන් මේක නිකන් ඔයාලට වීඩියෝ එකක් ඕන නම් හදා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේකෙන් ෆොටෝස් ඩවුන්ලෝඩ් කරන්න. pixels කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ එනවා ඔයාලට යට පස්සේ බලා ගන්න පුළුවන් සයිට් එකේ තියෙන free stock photos and කියලා ඉතින් ඔයාලට ෆොටෝ එකක් හරි වීඩියෝ හරි ෆොටෝ හරි සිලෙක්ට් කරලා ඔයාලට ඕන ෆොටෝ එක දාන්න පුළුවන්. මම මේ thumbnail background දෙනවා. thumbnail background දෙනවා. අපිට thumbnail එකට අවශ්‍ය background ගොඩක් ඒවා මෙතන තියෙනවා. එහෙම ගන්න මම නිකන් මේ දෙන්නේ. ඔයාලට පුළුවන් දැන් අපි මේ විදිහට ටෝකියෝ වල නිකන් මේ වගේ ෆොටෝ එකක් දුන්නා. එයා හදලා දෙන තියෙන ෆොටෝස් අපිට දෙනවා. ඒක මාර ලේසි. අර දැන් අපිට අවශ්‍ය කරන ෆොටෝස් ගන්න මෙතනින් මම නිකන් sorry මම මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙන විදිහට මේ ඩිසයින් කරලා දෙනවා. ඊට පස්සේ මෙතන මේ විදිහට අපේ වීඩියෝ එකත් මෙවලා ඉතින් මම මේක පෙන්නන්න අර ගත්ත ෆොටෝ එක මේ විදිහට එයා වීඩියෝ බවට පත් කරලා දෙනවා. අර දැන් අපි ගත්ත ෆොටෝ එක ඔයාලා දැක්ක ඇති. මම ඔයාලට ෆොටෝ එක පෙන්නන්න. මේ තියෙන ෆොටෝ එක ඒක තමයි මෙයා අපිට මේවා කරලා දෙන්නේ. ඉතින් තව එකක් අපි බලමු. ඒකෙම පික්සල් එකෙම අපි people run කියලා සර්ච් කරමු. ඒතර run එකක් දාන්න පුළුවන් නේ. ඉතින් අපි මෙතනින් මෙන්න මේ ගමු. dog ගමු. ඉතින් ඊට පස්සේ මේක මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට Luma AI එකට යනවා. ඒකට ගිහිල්ලා මෙතනින් මගේ එක මේක drag and drop කරගන්නවා මෙතනට. හරි ඉතින් drag and drop කරගත්තට පස්සේ මේ ෆොටෝ එක ඒක මම මේ විදිහට drag and drop කරගන්නවා මෙන්න මේ විදිහට. හරි ඉතින් drag and drop කරගත්ත පස්සේ ඔයාලා දාගන්න පුළුවන් run sorry the dog run. නැත්නම් ඔයාලා මේ ෆොටෝ එක අපිට පුළුවන් chat GPT එකට දීලා
ඔයාලට හිතෙන්නම නැත්නම් ChatGPT එකට ගිහලා සර්ච් කරලා ChatGPT එකට යන්න. ඔයාලට මම ChatGPT එක යන විදිය ඔයාලට කලින් වීඩියෝ එක ගෙනවනේ. ඉතින් ChatGPT එකට ගිහිල්ලා මේ ෆොටෝ එක මෙතන drag and drop කරගන්න පුළුවන්. මම මේ විදිහට මේක ආයෙම drag and drop කරගන්නවා. මේ විදිහට මේ drag and drop කරගෙන මම මේක සර්ච් කරනවා. ඔයාලට හිතන එක type කරගන්න ෆොටෝ. මම දෙල් right prompt this photo to video creative video prompt. මම නිකන් prompt එකක් ගන්න prompt එකක් දාන්න කියලා දැම්මා. දැන් බලමු කොහොමද මේකේ prompt එක එන්නේ කියලා. නිකන් දාලා බලමු. මේ විදිහට දෙනවා. ගොඩක් ලොකු prompt එකක් දෙන්නේ. අපි ඒක මේ විදිහට copy කරගමු. ඊට පස්සේ මම මේ විදිහට Lumaya එකට යනවා. ඊට පස්සේ මේක මම මේ විදිහට cut කරලා මේක මෙතනට paste කරලා මේක අපිට පුළුවන් මේක loop එකක් විදිහට දාන්න. නැත්නම් inhale prompt එක විදිහට දාලා මේ විදිහට අපිට end එකකුත් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලා මේක create කරගන්නවා. හරි ඉතින් මේක විතර අපි short කරගමු. දිග වැඩි වගේ මම short කරගන්නවා. හරි ඉතින් මේ විදිහට short කරලා දුන්නා. දැන් මේක දාලා බලමු. මම credit වලින් හින්දා දන්නේ. මේ credit ඕනේ දවසට දෙකක් තුනක් පුළුවන්. මම බලලා තියෙනවා මේකෙන් හදලා තියෙනවා. අපි බලමු. use capacity right now. අපි මේක අයින් කරන්න බෑනේ. ඉතින් අපි මෙතනින් create අපේ account එක free මාසෙට 30ක් පුළුවන් හදන්න. API එකේ හරි ඉතින් ඔය විදිහට තමයි පුළුවන්. මම හිතන්නේ මේක මගේ මේ මොකක් හරි වෙලා තියෙන්නේ. මම මෙතන නිකන් වෙන ෆොටෝ එකක් දීලා බලන්න. මෙතනට වෙන ෆොටෝ එකක් දීලා බලමු අපි දැන් මේ පික්සල් එකෙන් අර මේක දෙමු. අරකටම දෙමු. අර prompt එකටම දෙමු. මේ prompt එකටම මේක මෙතනට දෙමු. අපි බලමු කොහොම වෙයිද කියලා. මේක ෆොටෝස් ඇඩ් වෙන්නෙත් නෑ. බැයි නම් බෑ කියලා දානවා. මම හිතන්නේ 3ක් විතර පුළුවන්. මෙතන loop inhale promote එක inhale වෙන්නේ නැතුව දාලා බලමු. enhance හරි on create වෙනවා. ඉතින් අර මම හිතන්නේ දාලා ෆොටෝ එකේ කේස් එකක්. මම මේක අනේ මන්ද මේක create වෙනවා. අපි බලමු මේ create වුණාට පස්සේ කොහොමද කියලා. මේ 5ක් හදන්න පුළුවන් දවසට. මම හිතන විදිහට දවසට 5ක් හදන්න පුළුවන්. අපි calculate කරලා බලමු. අපි දැන් කැල්ල කරම මම ඔයාලට පෙන්නන්නම්. දැන් දවස් මාසෙට 30යි පුළුවන්. දවසට තොර එක ගානනේ. හැබැයි මේකේ මම හිතන විදිහට අනේ නෑ. මේ කියලා තියෙනවා account එකේ generate කරන්න පුළුවන් මාසෙට 30යි. මම කියන්නේ දවසට 5 ගානේ මේ එහෙම තමයි මම හිතන්නේ මම කරේ ඇති. ඊට පස්සේ මෙතන තියෙනවා primia pro plus stand කියලා තුනක්. අතව light කියලා එකක් තියෙනවා. ඒක අපිට දාන්න පුළුවන් yearly එක. මේක monthly yearly එක චුට්ටක් ගණන් අඩු. හැබැයි light එක ගන්නවා නම් high quality generation කරලා දෙනවලු. මේකෙන් remove watermark එක remove කරනවලු. අපි ගන්න ඕනේ එහෙනම් stand එක. නැත්තම් අපිට month yearly ගන්න පුළුවන්. මම හිතන්නේ මේක yearly තමයි 30 වැඩ් වෙන්නේ. හරි ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ හදලා දීලා තිනවා.
මාර නියමයට කෙනෙක් මම ඒක ඔයාලට ප්‍රිවිව් එක පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඒක මාර ලස්සනට හදලා දීලා තියෙනවා. ඉතින් දැන් මම ඔයාලට ඒකේ ප්‍රිවිව් එක පෙන්නන්න. ඉතින් ඒක මාරම හොඳ මාරම ලස්සන වීඩියෝ එකක් හදලා දෙන්න යාලා. ඒ කියන්නේ අරක තියෙන ලුමා කියලා. ඒක තමයි අර එතන තියෙන අවුල් එක. නැත්තම් ඔයාලට ඒක මාර ලස්සනට يعني වීඩියෝස් හදනවා නම් අර දැන් ෆොටෝ එකට අර වීඩියෝ එක දැන් ඒකේ අර ෆොටෝ එක අර කොහෙවත් අර මේ AI වලින් හදුවා කියලා හොයාගන්නවත් බෑ. ඉතින් ඒක අර ඒක අර මේක තමයි කේස් එක තියෙන්නේ. මෙතන මේ එතන කේස් එක තියෙනවා මේ එච්චර නෑ මේ මං හිතන්නේ මේ ෆොටෝ එක මේකේ හදන හින්දා නැත්තම් ඒක අර මේකෙන් ගන්න පුළුවන් ලස්සනයි. ඉතින් අර මේ වීඩියෝස් එහෙම හදන කට්ටියට අර ෆොටෝ එකක් ටක් ගාලා ෆොටෝ එකක් ගහගත්ත වීඩියෝ එක හැදුවා. ඉතින් අර ඒ වගේ ලේසි. ඉතින් අද ගෙනාව වීඩියෝ එක මොකද? ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න. දැන්ම subscribe කරන්න. පල්ලා තියෙන comment section එකේ ඔයාලට මේ වීඩියෝ සඳහා මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාගෙන යන්න. මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා තියාගන්න. ඉතින් ඔයාලට තවත් ඔයාලගේ friends ලාට මේක බලා ගන්න හැකියාව තියෙනවා. ඔයාලා මේක like එකක් දාලා තියාගන්න. තව ඔයාලට friends කෙනෙක්ට දාලා ගන්න මේක ඔයාලගේ friends කෙනෙක්ට බලා ගන්න මේක ඔයාලා share කරලා දෙන්න. ඉතින් එහෙනම් මම අදට ගිහිල්ලා නම් මගේ YouTube channel කිලින් ගිහුවා වගේම subscribe කරලා තියාගන්න. මගේ free page එකත් join වෙලා ඉන්න. ඉතින් එහෙනම් මම අදට ගිහිල්ලා bye.